වීඩියෝ එකක් කරන්න බැරි වුණා. අපි අසනීප වෙලා හිටියා. දැන් අපේ වින්ටර් එක පටන් අරගෙන තියෙන්නේ. ඉතින් වින්ටර් එක පටන් ගන්නකොට වින්ටර් ෆ්ලූ කියලා සමහර අයට මෙහි අසනීපයක් හැදෙනවා. ඉතින් අපිට ඒක හැදුනා. වෙදර් එක චේන්ජ් වෙන හින්දා. ඉතින් ඔයාලට කියන්න හොඳ ආරංචියක් තියෙනවා. අපි සිඩන ලීඩියක් ගත්තා. ඉතින් අපි දැන් ඇවිල්ලා IKEA එකට අපේ අලුත් ගෙදරට ෆර්නිචර්ස් බලන්න. ඉතින් අපි ගිහින් බලමු. සෝෆා එක බලන්න තමයි ඇවිල්ලා ඉන්නේ. අපි ඔන්ලයින් බලලා ආවේ මෙතෙන්ට එන්න කලින්. අපි දැන් ගිහින් බලමු ඒක කම්ෆර්ටබල්ද කියලා. මේකද දෙන්නේ? හරිද? මේක. එක්කම ඔයාලට අපි IKEA එකේ හිස්ටරි එක ගැන පොඩ්ඩක් කියන්න හිතුවා. IKEA එක මුලින්ම පටන් අරන් තියෙන්නේ 1943 ඉග්වාර් කියලා කෙනෙක්. ඉතින් එයා මුලින්ම අවුරුදු 5 දී ගිනිකුරු බිස්නස් කරන්න පටන් අරගෙන තියෙනවා. IKEA එක පටන් ගන්නකොට එයාගේ ෆැමිලි එකෙන් එයාට උදව් කරලා තියෙනවා බිස්නස් එක පටන් ගන්න. IKEA එක ස්වීඩිෂ් කම්පැනි එකක්. මේ වෙනකොට රටවල් 60ක බ්‍රාන්චස් 457 තියෙනවා. අපි කර්ටන් ගන්න තැනට තමයි ඇවිල්ලා ඉන්නේ. ඉතින් අපි මෙහි කර්ටන්ස් ගන්නකොට සන්ලයිට් එක බ්ලොක් වෙන එක අඩු වෙන විදිහට තමයි අපි කර්ටන්ස් ගන්න ඕනේ. ඉතින් අපි හිතන් ආවේ මේ වගේ කලර් එකකට යන්න. ඉතින් අපේ channel එකට සෙට් වෙන්නේ මේ සෙන්ටිමීටර් 145ක් විදිහට 250ක් සෙන්ටිමීටර් උස ඒ විදිහට. ඉතින් මෙතන සන්ලයිට් එක බ්ලොක් වෙන විදිහ මේ විදිහට මෙන්ෂන් කරලා තියෙනවා. අපිට මේකෙන් දෙකක් ඕනි වෙනවා. ඉතින් අපි මේ දෙකක් ගමු. අපිට බෙඩ්රූම් එකට ලයිට් එකක් මට පොඩ්ඩක් මේ වගේ නැචරල් ලුක් එකකින් තියෙන එකක් තමයි මම බල ඉන්නේ. ඒකට මට හරියටම ෂුවර් එකක් නැහැ මේක සෙට් වෙයිද නැද්ද කියලා. බලමු. අපි මේ ඇවිල්ලා ඉන්නේ කාපට් තියෙන ඒරියා එකට. හැබැයි අපි නම් කාපට් එක මෙහෙන් ගන්න අයිඩියා එකක් නැහැ. අපි වෙන කම්පැනි එකකින් ඔන්ලයින් ඕඩර් කරන්න හිතන් ඉන්නේ. චිල්ස් කියලා කම්පැනි එකක්. හැබැයි ඒකට ආවට පස්සේ තේරුණා එහෙම ලස්සන කාපට් තියෙනවා කියලා. එමාට චිල්ස් එකකින් අපි බලපු කාපට් එක මේකට වැඩිය හොඳයි කියලා අපිට හිතුණා. අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ බල්බ් සෙක්ෂන් එකට. මෙතන එක එක විදිහේ එක එක හැඩවලින් බල්බ් ලෑම්ප් තියෙනවා. අපිට තාම අයිඩියා එකක් නැහැ කොයි වගේ ලෑම්ප් එකකටද යන්න ඕන කියලා. මේකක් ඕනේ මගේ ටේබල් එක.
එනවද? ඔක දාගන්න. අපි දැන් මේ ඉන්නේ බෙඩ් ලෙනින් සෙක්ෂන් එකේ. ඉතින් මෙතන අපිට බෙඩ් එකට ඕනි කරන පිලෝ කේස්, පිලෝ, එතකොට බෙඩ් කවර්, ඒ හැම දෙයක්ම ගන්න පුළුවන්. මෙට්ටට කව එකක් ගන්න තමයි මෙතෙන් ආවේ. ඉතින් අපි මේකේ සුදු පාට එකක් තමයි ගන්න හිතන් ආවේ. ඒ වුණාට අපි අහලා බලපුවම මෙයාලා කිව්වා සුදු පාට එක ඉවර වෙලා හෙට එනවා කියලා. ඉතින් ආයේ හෙට අපිට මෙහෙට එන්න බෑ. ඒ හින්දා මේ පාට එකක් අරන් යන්න තීරණය කරා. Ja. අපි IKEA Restaurant එකට කන්න ඇවිල්ලා ඉන්නේ. අපි දැන් queue එකේ තමයි ඉන්නේ. මට හිතන විදිහට මේ එළියෙන් කනවට වැඩිය IKEA Restaurant එකේ ගණන් ගොඩක් අඩුයි වගේ. ඒ වගේම රසයි අපි කලින් දවසකත් කෑවා. IKEA ෆුඩ් චෙක්අවුට් සිස්ටම් එක ටිකක් වෙනස් සිස්ටම් එකක්. මට මීට කලින් මේ වගේ චෙක්අවුට් එකක් හම්බෙලා නෑ. ඒකේ ප්‍රශ්නයකට තිබුණේ ස්වීඩිෂ් වලින් තිබුණ හින්දා අපිට පොඩ්ඩක් තේරුම් ගන්න අමාරු වුණා. ඒ හින්දා අපි චෙක්අවුට් කරගන්නකොට එතන හිටපු එක්කෙනෙක්ගෙන් උදව් අරගෙන තමයි ෆුඩ් චෙක්අවුට් කරගත්තේ. chicken. එතකොට මේක meat balls. මේක මෙහි ගොඩක් ප්‍රසිද්ධයි. මේක ස්වීඩිෂ් ඩිෂ් එකක්. එතකොට IKEA ඕනෑම රටක ඕනෑම බ්‍රාන්ච් එකකින් මේ ඩිෂ් එක ගන්න පුළුවන්. Dessert එක විතරක්.
අපි දැන් කන්න තමයි යන්නේ. එතකොට අපේ ඩෙසර්ට් එකටත් එක්ක අපේ සම්පූර්ණ ගාණ උනේ 153යි. සාමාන්‍යයෙන් අපි එළියෙන් මේ වගේ මෙනු එකක් යනවා නම් සාමාන්‍යයෙන් ක්‍රෝන 450ක් වගේ එයි. අපි දැන් කාලේ ඉවරයි. දැන් බඩු ටික බිලි කරගෙන ගෙදර යන්න ඕනේ. කෑම කාලා ඉවර වෙලා අපි ගත්ත බඩු වලට පේමන්ට් කරන්න ගියා. අපිට කැෂියර් එකෙන් නම් වීඩියෝ එකක් ගන්න හම්බුනේ නෑ. ඉතින් මං හිතනවා ඔයාලා මගේ වීඩියෝ එක එන්ජොයි කරන්න ඇති කියලා. ඉතින් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම මගේ වීඩියෝ එකට like කරන්න, comment කරන්න, share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ලැබුවා 2022 අලුත් අවුරුද්ද ඔයාලා හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. අපි ඉක්මනින්ම ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න. බයි.